සස්පෙන්ස් GL එක සස්පෙන්ස් account එක ගැන කතන්දර ටිකක් තියෙනවා. ඒව සමහරක් ඒවා නම් පිළිගන්න අමාරුයි. එහෙම දේවල් වෙන්නේ නැහැ දැනට බැංකුවල ඒ කියන තරම් දේවල් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ සෙෆ් ට්‍රාන්සැක්ෂන් එකක් වෙද්දී වෙන්නේ ෂෙයා මාකට් එකේ ලොකු දකුණු වැටීමක් නැහැ NDP ෂෙයා එක. ගානේ දෙකකට සෙෆ් ට්‍රාන්සැක්ෂන්ස් කරලා තියෙන කට්ටිය දන්නේ නැති මේ පොඩි තප්පර ගානක් කියන්නේ ඒ තප්පර ගානින් ওই ටික ඔක්කොම වෙනවා. ජස්පේ කියලා ට්‍රාන්සැක්ෂන් වර්ගයක් තියෙන එක අපි වෙන බැංකුවෙන් টොප් අප් කරලා ගන්න. ඒකට වෙනම GL එකක් තියෙනවා. එතකොට බිල් පේමන්ට්ස් වලට වෙනම GL එකක් තියෙන්න පුළුවන්. ඔඩිට් කොතන එක්ස්ටර්නල් ඔඩිට් කරේ ලංකාවේ නම ගිය ආයතනයක්. ඒක ඇනුවල් රිපෝට් එකේ තියෙනවා. මේක කියන්නේ නිකන් රිපෝට් එකක් ගන්න ඕනේ නෑ channel එකට. ප්ලෑන්ස් ටීම් එක මාර කියන්නේ රෝඩ් බ්ලොකර් කෙනෙක් වගේ මේ ඉන්නවා මේ. හොඳයි. අනිත් බැංක් සුපර්විෂන් කියලා ටීම් එකක් ඉන්නවා. එයාලා මොනවද කරේ? අයිබෝන් අභිෂේක්. අයිබෝන් චාරක මොකද වෙන්නේ ඉතින්? ගිය පාර එපිසෝඩ් එකෙත් අපි කතා කරා ස්කෑම්ස් ගැන. ඉතින් මේ පාර එපිසෝඩ් එකෙත් අපි ඒ වගේම දෙයක් තමයි කතා කරන්නේ. ඒකට පොඩ්ඩක් ලින්ක් වෙච්ච එකක් ගැන. පොඩ්ඩක් මේ දවස්වල බැංකින් ෆීල්ඩ් එක පොඩ්ඩක් දෙදකලා වගේ තියෙන්නේ නේ. පොඩ්ඩක් කැළමිලා තියෙන්නේ මේ බැංක් එකක්ම තමයි අපි කලින් කතා කරා. මේ අපි ඔක කලින් වීඩියෝ එකේ පොඩ්ඩක් ටච් කරනවානේ බැංක් එකකින් එන්න පුළුවන් මේ වගේ දේවල් කියලා. ඔව් ඒකෙදිත් අපි එක තැනක කිව්වනේ මේ අර බැංක් එකට පොඩ්ඩක් සපෝට් එකක් දෙන්න මේ එයාලා KYC රිවිව්ස් කරනවා ඒ සපෝට් එක දෙන්න කියලා. හැබැයි දැන් පොඩ්ඩක් අර මේ වෙලා තියෙන ප්‍රශ්නත් එක්ක පොඩ්ඩක් තියෙනවා නිකන් අපි බැංකුවට සපෝට් එක දුන්නට බැංකුව ඒ රෙස්පොන්සිබිලිටි එක පොඩ්ඩක් මගහැරියදෝ කියලා පොඩ්ඩක් හිතනවා. බැංකුවේ තියෙන එක ස්ටේක් හෝල්ඩර්ස්ලා ඉන්නවනේ ඒවට ස්පෙෂලයිස් වෙච්ච කට්ටිය. ඔව්. එයාලා ඒ වගකීම පහැර හැරියදෝ කියලා පොඩි ප්‍රශ්නයක් එනවා නේද දැන්? තියෙනවා. ඔව් කියන්නේ බැංක් එකේ පැත්තෙන් මිනිසුන්ට අර ට්‍රස්ට් එක කියන එක පොඩ්ඩක් අඩු වෙලා වගේ සහ මේ කියන්නේ තව දැන් මේ එළියේ තියෙන මේ ප්‍රශ්නෙත් එක්ක එළියේ තියෙන කතාවත් මම ඔය දකින කතාවත් එක්ක හිතෙනවා මේ බැංක් බැංක්ස් ගැන තියෙන මේ ට්‍රස්ට් එක පොඩ්ඩක් දැන් අඩු වෙන කතා ටිකක් තියෙන නිසා බොරු බිල්ලෝ ටිකක් මවලක් තියෙනවා එළියේ. ඔව් බොරු බිල්ලෝ කියන්නේ ඒක ටිකක් පොඩක් බරපතල ප්‍රශ්නයක්. මොකද මේක මුළු ප්‍රයිවට් සෙක්ටර් එකේ සහ ගවර්න්මන්ට් සෙක්ටර් එකේ තියෙන බැංක්ස් වලට බලපාන දෙයක්. මොකද දැන් අපි බැංකින් ගැන කතා කරපුවම මේ සාමාන්‍යයෙන් සෙන්ට්‍රල් බැංක් එකෙන් ගවර්න් කරනනේ බැංක්ස් ටික. සෙන්ට්‍රල් බැංක් එකෙන් ගවර්න් කරනකොට පොඩි මේ එයාලා ගවර්න් කරන්නේ ප්‍රධාන හේතුව තමයි මේ එකිනෙකට කනෙක්ට් වෙලා තියෙන මේ බැංක්ස් ටික එකක හරි ට්‍රස්ට් එක කැඩුනොත් මේක මුළු බැංක් නෙට්වර්ක් එකටම බලපානවා. එකක් වැටුණා කියන්නේ මේක අපිට අදාළ නැහැ NDBද NTBද People's ද සම්පත්ද කියන එක අදාළ එකක් වැටිච්ච ගමන් අනිත් ඔක්කොම වැටෙන්න පුළුවන්. මොකද මිනිසුන්ට තියෙන ට්‍රස්ට් එක අඩු වෙන්න පුළුවන්. මේ වගේම කේස් එකක් වුණා සෙලාන් බැංක් එකට. මං හිතන්නේ දැන් ටික කාලයකට කලින් සෙලාන් බැංක් එක ඔය වගේම කියන්නේ ෆ්‍රෝඩ් එකක් නෙමෙයි. මොකක් හරි ප්‍රශ්නයක් කළා එයාලා ලොස්ට් වෙන්න ගිහිල්ලා කොහොම හරි සෙන්ට්‍රල් බැංක් එකෙන් උඩට ගත්තා ඒක. සෙලාන්නේ ගිහිම එකක් වුණා. එකයි මේ තාද කියන්නේ ගොඩක් ඔය රෙපියුටේෂන් එකනේ. රෙපියුටේෂන් එක ගොඩක් වටින්නේ ප්‍රයිවට් සෙක්ටර් එකේ බැංක්ස් වලට. ඔය ගවර්න්මන්ට් ඒවා නම් ඒ කියන්නේ රෙපියුටේෂන් වෙලා තියෙන්නේ. රෙපියුටේෂන් එකක් ගැන ඒගොල්ලන්ට අර පුෂ් එක තියෙනවනේ ඔල්රෙඩි. අර මේ ප්‍රයිවට් බැංක් එක තමයි පොඩ්ඩක් සර්වයිව් වෙන්න පොඩ්ඩක් පුෂ් එකක් තියෙනවා. අනිත් එක බැංක් මේ මිනිස්සු අතරේ අර පොඩි මේකක් තියෙනවනේ. ඒ කියන්නේ උදාහරණයක් විදියට ප්ලේ ස්ටෝර් එකේ ඇප් ස්ටෝර් එකේ ගත්තාම මේ People's Bank සහ BOC එක ඇප්ස් වලින් ගත්තම හැබැයි මන් දන්නේ මේ ඒ ඇප්ස් වලට ලොග් වෙන්නත් හරි අමාරුයි. යූසර් ෆ්‍රෙන්ඩ්ලි අතින් හරි අමාරුයි. හැබැයි අතනින් උඩ ඒක කස්ටමර් බේස් එකත් වැඩි. ඒ වෝටින් හරි මොනකින් හරි වෙන්නත් පුළුවන්. හැබැයි ඒක ඇත්තට මිස්ලීඩින්. කවුරු ගිහිල්ලා බැලුවොත් මට People's Bank එකේ ඉන්නේ BOC එකට ඉන්නේ. අර ඒකත් එක්ක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අද මේ සතියේ තව සති ගණන් සමාජ මාධ්‍ය හැමතැනම නිවුස් හැමතැනම කලබල මාතෘකාවක් තමයි අද මේ කතා කරන්නේ. NDB fraud එක. අපි අද NDB fraud එක ගැන කතා කරමු. මේ
තාම ඔෆිසිියලි මේ කට්ටිය මුකුත්ම ඩිස්ලෝස් කරලා තියෙනවා එකන්න මේක විච්ච උනේ විදිිය කෝමද කියන එක ඔෆිසිියලි ඩිස්ලෝස් කරලා නෑ මේ අපි කතා කරන්නෙත් ඇත්තරම මේ එක තැංගලි අපිත් දන්න කට්ටියකින් ආපු දේවල්සා අපේ එක්ස්පීරන්ස මේ දැනට සෝසල් මිඩියාවල හැමතනම තියෙන දේවල්සා ඇත්ත කියලා විශ්වාස කරන්න පුළුවන් දේවල් ඒගන දන්නේ නෑ මොකක්ද කේසෙ කිල්තාම කවකොත් කියල නෑන ලොස්ට එක කියලා තියෙනවා හැබැයි මොකක් දුනේ කියලා කවුත් දන්නේ නෑ හැබැයි මෙහෙම උනා වෙන්න පුළුවන් මේ අපි කියන විදිර උනා වෙන්න පුළුවන් සාමාන්‍යෙන් 75 වගේ පොසිබිල්ට එකක් තියෙනවා මෙහෙම දෙයක් උනා කියලා සෙන්ට්‍ර බැංකකින් කියනවා මුලින්ම දැන්ට වහිතන දවස් 4කට විතර කලින් සෙන්ට්‍ර බැංකකින් කියනවා NDB එකේ ෆ්‍රෝඩ්ඩයක් වුණා වංචාවක් වුණා කියලා ඒකේ ලොස්ට එක ස්ටිමේට් කරලා යාල කියලා තියෙනවා 380 මිලියන් කියලා මිලියන 380ක් බැංකුවකට මිලියන 380ක් කියන්නේ ඇත්තටම සැලක යුතු ගානක් කියන්න අමාරුයිනේ ඒක හැබැයි ඒක වෙන්න පුළුවන් අවුලක් නෑ ඊට පස්සේ මන් දැක්කව එහා මෙහා යනවා එක ලෙටස් මේ දාන්නම් මෙතන මේ ලෙටස් ටික මේ CSC එකට දා මේ කළම්බ ස්ටොක්ස් චේන්ජ් එකට ඩිස්ලෝස් කරපු ලෙටස් තියෙනවා පොඩි ප්‍රශ්නයක් තියෙනවා සිංහලින් දාලත් නෑ එකක්වත් දැක්කේ නෑ පැයි සෙන්ට්‍රල් බැංක් වෙබ්සයිට් එක අර සිංහල ලංග්වේජ් එක සෙන්ට්‍රල් බැංකකින් දානවා ගන්න පුළුවන් අනිත් සිංහලින් දාලා තියෙනවා මන් දැක්කේ නෑ දාලත් දන්නේ දන්න දන්න දැක්කේ නෑ සිංහලින් ටැමිල් වලින් දාලා නෑ මේ එන්ඩිවකින් ඩිස්ලෝස් කරන දව 4කට විතර කලින් 380ක් මිලියන 380ක වංචාවක් වුණා කියලා සෙන්ට්‍රල් බැංක් ඉන්ෆර්මේෂන් කරලා තියෙනවා. ඒ කියන්නේ සෙන්ට්‍රල් බැංක් එකට ඉන්ෆෝම් කරලා තියෙනවා නේ. සෙන්ට්‍රල් බැංක් එකට ඉන්ෆෝම් කරලා සෙන්ට්‍රල් බැංක් එකෙන් ඩිස්ක්ලෝස් කරනවා පබ්ලික්. ඒක පබ්ලිෂ් කරනවා මේ මෙහෙම කේස් එකක් වෙලා තියෙනවා කියලා. ඒක අනිවාර්ය වෙන්න ඕන දෙයක්. මොකද NDP කියන්නේ මේ ලයිස්තුගත සමාගමක් මේ කොළඹ කොටස් වෙළඳ පොලේ. ඒ කියන්නේ මිනිස්සු එතන ඉන්නවනේ. ලිස්ටඩ් කම්පැනි එකක්. රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා වගවීම කියන එක එහෙම සෑහෙන තියෙනවනේ ඉතින් එතනදී යා කියලා තියෙනවා මේ සෙන්ට්‍රල් බැංක් ඩිස්ක්ලෝසර් එකේ හැටියටත් කියලා තියෙනවා මේ ස්ටාෆ් එකේ කීප දෙනෙකුත් මේකට සම්බන්ධයි මේ තෙවන පාර්ශ්වයකුත් සම්බන්ධයි කියලා කතාවක් දාලා තිබුණා කතාවක් නේ ඔෆිෂියලි කියනවා ඊට පස්සේ දවස් 4කට විතර පස්සේ එක කියලා ඊයේනේ ඊයේ හරි පෙරේදා අද අපි මේක රෙකෝඩ් කරන්නේ අද දවස 8 ඒ කියන්නේ ඊයේ හරි පෙරේදා හරි මට මතක විදිහට ඩිස්ක්ලෝස් කරනවා මේ එයාලා තවදුරටත් මේක ඉන්වෙස්ටිගේෂන්ස් කරා මේ ඒතකොට මෙයාලා මේවා කරන රෝලින් ෆිගර් එකක් දීලා තියෙනවා 13.2 බිලියන් කියලා. බර ගාණක් ඒක. ඔව් සාමාන්‍යයෙන් හරියටම ගත්තොත් තව මොකක් හරි වෙන බෑන්ක් එක ඇනුවල් ප්‍රොෆිට් එකට සමාන වෙන්න පුළුවන්. ඔව් ඉතින් එයාලගේම ප්‍රොෆිට් එකට වඩා වැඩි. එයාලගේ ප්‍රොෆිට් එක මං හිතන්නේ තාත්තේ 11 බිලියන් පැට් එක කියන ප්‍රොෆිට් ආෆ්ටර් ටැක්ස් එක 11 බිලියන් මේ ෆ්‍රෝඩ් එකම වෙලා තියෙනවා 13.2 බිලියන් මේ ෆ්‍රෝඩ් එක කොච්චරද කියනවා නම් බිලියන 13.2ක් කියන්නේ මේ කෝටියකට මිලියන 10යි 10 මිලියන් කියන්නේ කෝටියක් කෝටි 10ක් කියන්නේ මිලියන 100යි එතකොට කෝටි 100ක් කියන්නේ බිලියනයක් ඒ කියන්නේ මිලියන 1000ක් මෙතන මිලියන 1000ක් මෙතන ෆ්‍රෝඩ් එක කරලා තියෙන්නේ බිලියන 13.2ක් ඒ කියන්නේ මිලියන 13000ක් මිලියන 13000ක ෆ්‍රෝඩ් එකක් ඒ කියන්නේ ඒක අවුරුදු 3ක් තිස්සේ කරන එකක් එහෙම කතාවක් කියනවා මොකද මටත් හිතෙනවා ඒක මේ
ප්‍රක්ටිකල් නෑ එක පාර ගහන්න පුළුවන් කියන එක හිතන්න අමාරුයි. හැබැයි මේ අවුරුදු 2023 ඉඳන් දන් කියලා තමයි කියන්නේ. කියලා තමයි කියන්නේ. එතකොට මේක උනේ කොහොමද? දැවෙන ප්‍රශ්නයක්. උනේ කොහොමද කියලාද මටත් එක එක ආරංචි ආවා. එක එක සෝෂල් මීඩියා වල එක එක කට්ටිය කතා කරලා තිබුණා. පෝස්ට් ෂෙයා වෙනවා. YouTube එකේ වීඩියෝස් යනවා. ඔව් වීඩියෝස් යනවා. බොහෝ දේවල් කටින් කට එක කියනවා. එක දේවල් කියනවා. ඕකේ මේ මට හිතෙන විදියට දන්න විදියට සහ කට්ටියකින් එක්ස්පර්ට්ලකින් අහපු එකනේ. අපේ IT ෆීල්ඩ් එකේ සෙෆ්ට් එක හැන්ඩල් කරන කට්ටියකින් අහපු විදියට මේ වෙන්න පුළුවන් ලොකු පොසිබිලිටි එකක් තියෙන්නේ මෙන්න මේ වගේ කතන්දරයක්. මේ ඔතෙන්දි පොඩ්ඩක් ඉස්සෙල්ලාම මේ සෙෆ්ට් එකක් යන විදිහ පොඩ්ඩක් පැහැදිලි කරගෙන ගියන් ඊට පස්සේ මේ උතර පුළුවන් කට්ටියට ලේසි අඳුර ගන්න. ඔව්. මොකද මේ සෙෆ්ට් එක කියද්දි සමහර තැන්වල හරි වැරදි අදහසක් ගිහින් තියෙනවා සෙෆ්ට් එක යන විදිය. සහ බැංකුවෙන් කියලා තියෙනවා මේ කස්ටමර්ගේ ඩේටා වලට කියන්නේ කස්ටමර්ගේ මේ සල්ලි වලට ඉම්පැක්ට් එකක් නැහැ. ඒක පොඩ්ඩක් අප බ්‍රාන්ච් එකක් වගේ වෙලා තියෙනවා. මොකද්ද මේ කොහේ සල්ලිද කියලා. ඇත්තටම මේ කස්ටමර්ස්ලාගේ සල්ලි වලට ප්‍රශ්නයක් කියලා නෑ. නෑ ඇත්තටම සෙන්ට්‍රල් බැංක් එකකිනුත් කියලා තියෙන්නේ තැම්පතු සහ මේ කස්ටමර්ගේ තැම්පතු සහ අනික් ඒවාට කිසිම මේ බලපෑමක් වෙලා නෑ. අනිත් එක සෙන්ට්‍රල් බැංකින් කියලා තියෙනවා අවම ද්‍රව්‍යශීලතා මට්ටම් වලටත් වඩා ඉහළ මට්ටමේ මේ කට්ටිය මේන්ටේන් කරලා තියෙනවා. ඒ කියන්නේ බැංකුව ෆයිනෑන්ෂියලි ස්ට්‍රෝං. ඔව් ඔව්. බැංකුවේ ප්‍රශ්නයක් නෑ. හරි සෙෆ්ට් කතාවට යන්න. සෙෆ්ට් කතාවේදී සෙෆ්ට් කියන්නේ කොමන් ඉලෙක්ට්‍රොනික ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කියන එක. සිංහල වචන නම් දන්නේ නැහැ ඇත්තටම මොකක්ද කියලා. සෙෆ්ට් කියන්නේ CEFT. සෙෆ්ට් ට්‍රාන්සැක්ෂන් තියෙනවා, ස්ලිප් ට්‍රාන්සැක්ෂන්ස් තියෙනවා. ඊට පස්සේ RTGS කියලා එකක් තියෙනවා. එතකොට සෙෆ්ට් එකක් ගත්තාම සෙෆ්ට් එකක් කියන්නේ අපි ඔය කට්ටිය කරන ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එක. ඒ කියන්නේ ඔව් නෝමල් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එකක්. සාමාන්‍ය ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් එකක්. ඒ කියන්නේ ඔයාගෙන් මට දානවා. එතකොට ඕකෙත් කොටස් දෙක සෙෆ්ට් එක කියන්නේ බැංකුවකින් තව බැංකුවකට යන එකක්. ඒ බැංකුව ඇතුළේම යන එකක් නෙමෙයි. within the bank fund transfer එකක් නෙමෙයි. A කියන බැංකුවෙන් B කියන බැංකුවට, A කියන බැංකුවෙන් A කියන බැංකුවට යන එක within the bank fund transfer එකක්. A කියන එකෙන් B එකට යනවා කියන්නේ එක SEFT එකක්. SEFT එකක් කරලා slip එකක් කරලා RTGS එකක් කරලා වෙන්න පුළුවන්. එතකොට සාමාන්‍ය fund transfer කරන්න පුළුවන් එක එක ක්‍රම තියෙනවා. එකක් තමයි app එකකින් කරන්න පුළුවන්. mobile banking app එකකින් කරන්න පුළුවන්. ඒක දන්නවනේ හැමෝම. බැංකින් ඇප් එකක් වෙන්න ඕන දැන් ෆයිනෑන්ස් ඇප් වලින් ඕන තරම් කරන්න පුළුවන්. එතකොට අනිත් එක තමයි බැංකුවට ගිහිල්ලා කරන්න පුළුවන්. මම දන්න තරමින් ඒ ක්‍රම දෙක විතරයිද පුළුවන්. ATM එකේ පුළුවන් නේ. ATM එකෙන් පුළුවන් නේද? කරන්න පුළුවන්. සෙෆ්ට් කරන්න පුළුවන් නේද? බෑ. බැංකුවේ තියෙන account වලට සල්ලි ඩිපොසිට් කරන්න පුළුවන්. වෙන බැංකුවල ඒවට දාන්න බෑනේ. ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන්න බැරිද? බෑ. එහෙම ෆැසිලිටි එකක් නෑ මම දැනට. එහෙම තිබ්බනම් හොඳයි. හොඳයි. ඒක අනිත් පැත්තේ තියෙනවා. විත්ඩ්‍රෝ කරන්න පුළුවන් ඕන ATM එකකින්. මේ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන්න බෑ මම දන්නවා. හරියට. මේ සෙෆ්ට් ඔය මේ ෆන්ඩ් ට්‍රාන්ස්ෆර්ස් තමයි ඒ කියන්නේ මම දන්න තරමින් නම් කරන්න පුළුවන් ඇප් එකකින් කරන්න පුළුවන් නැත්නම් බැංකුවට ගිහිල්ලා කරන්න පුළුවන්. ඕක කරනකොට බැංකුවේ ඇතුලේ වෙන ප්‍රොසෙස් එක නිකන් සරලව කිව්වොත් වෙන්නේ සම්පත් බැංකුවෙන් කමර්ෂල් බැංක් එකට සල්ලි දානවා කියන්නකෝ ඇප් එකෙන් ඉනිෂියේට් කරනවා. අර මම සමහර වීඩියෝස් වල දැක්කා මේ ඔය සස්පෙන්ස් GL එක සස්පෙන්ස් account එක ගැන කතන්දර ටිකක් තියෙනවා. ඒව සමහරක් ඒවා නම් පිළිගන්න අමාරුයි. එහෙම දේවල් වෙන්නේ නැහැ දැනට බැංකුවල ඒ කියන තරම් දේවල් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ සෙෆ්ට් ට්‍රාන්සැක්ෂන් එකක් වෙද්දී වෙන්නේ මම දැන් ඔයා සම්පත් බැංකුවෙන් කමර්ෂල් බැංකුවට සල්ලි දානවා නම් සම්පත් එකට ඔයා දෙනවනේ කමර්ෂල් එකේ ඩීටේල්ස් ඔක්කොම ටික. ඒ ඔක්කොම ඩීටේල්ස් ටික දුන්නාට පස්සේ ට්‍රාන්සැක්ෂන් එක ඉනිෂියේට් වුණ ගමන්ම කරන්නේ මේවා මේ තප්පර ගානක් ඇතුළත වෙන දේවල්. මේ ලොකුවට මේ ලොකු ප්‍රොසෙස් එකක් වුණාට තප්පර ගානක් ඇතුළත වෙන දේවල් සම්පත් බැංකුවේම account එකකට ඔයාගේ සල්ලි තියෙන ටික දාගන්නවා. ඒ දාගන්න account එක තමයි suspense GL එක කියලා කියන්නේ. general ledger පොදු ledger එක.
ඒ ගොඩක් ඒ වගේ ජාති ගොඩක් දේවල් තියෙන්ට තියෙනවා පුළුවන්. මේ කියන්නේ ලංකාවේ සෙෆ්ට් එක හැන්ඩල් කරන්නේ ලංකා ක්ලියර් කම්පැනිය. ඔව්. එතකොට ඒගොල්ලොන්ගේ එක එක බැංක්ස් වලට වෙන් වෙච්ච එක එක accounts කියන්නේ Suspense accounts accounts තියෙනවා කියන්නේ. ඔව්. ඒ කියන්නේ අපි හිතමු බැංක් 4ක් ගත්තොත් ඒ 4ට අදාළ accounts ලංකා ක්ලියර් ළඟ තියෙනවා. ඊට පස්සේ ඕක එකන අමංකෝ වගේ සම්පත් එකේම සස්පෙන්ස් ජල් එකට තම අපි ඒකට කියනවා එක බැංකොල වෙනස් වෙන්න පුළුවන්. ගොඩක් කොමන් වචන තමයි මම ඉනීසිට්ක මනං සල්ලි යවන්නේ මගේ බැංකුවේ තියෙනවා ඒ සල්ලිටික මගෙන් කපල එයාගේම කවන්ට තන අපි එකටගෙන සෙෆ් අවට් එක් කියලා සෙෆ් අවට් සස්පෙන්ස් ජල් එකට තම ඒ සල්ලිටික යන්නේ. එකන මම කියන මම හිතම අපි ඒ කියල බෑංක එකක් නම් ඒ බෑංක එකේ සෙෆ් අවට්වර්ඩ් ජල් එක කියන්නේ මම ගැන මගේ බැංකුවෙන් සල්ලිධානක. ඔව එක ඔයා වෙන බැංකුට සල්ලිධානවනම් ඔයාගේ බැංකුවේ මේන්ටෙන් කරන්නේ ඔයාගෙන් ඩෙබිට් කරලා සෙෆ් අවට්වර්ඩ් ජල් එක තමයි සල්ලිටික දාගන්න. ඊට පස්සේ කරන්නේ බැංකුවල යුසින ස්විෆ් කියලා සිිස්ටම් එක ස්විෆ් මැසේජිං සිිස්ටම් එක එතනෙති කියනවා දැන් සම්පත් බැංකුවෙන කමර්ශල් එකට යවන්න සම්පත් බැංකුවෙන් මැසේජ් එකක් යනවා එවෙලෙම මේ ස්විෆ් කියන සිිස්ටම් එක හක ස්විෆ් මැසේජ්යක් යනවා කමර්ශල් බැංකුවට මෙන්න අපේ කස්ටම කෙනෙක් ඔයාගේ බැංකුවට ලක්ෂයක් කියමු දාන්න ඔයාගේ බැංකුවට රුපියල් ලක්ෂයක් දාණ්ඩෝනේ අපි කස්ටමගෙන් සල්ලියගෙන අපේ සස්පෙන්ස කවුන්ට එකට තාගත්තා ඔයා අපිෝ විශ්වාස කරලා ඔයාගේ තියෙන ළඟ තියෙන සල්ලිවලින් කස්ටමට දෙන්න. එතකොට කරන්නේ හරි මෙම තප්පර ගානින් වෙන දෙකද ට්‍රන්සක්ෂන්ස් කරලා තියෙන කට්ටිය දන්න ඇති මේ පොඩි තප්පර ගානක් යැන ඒ තප්පර ගනින් ඔයිටි ඔක්කොම වෙනවා. ඒ මැසේජ් එක බේස් කරගෙන එයාලගේ තියෙනවා ඒ මැසේජික බේස්කන් මොකද අපි කොමස් කරන කට්ටිය හැමෝම දන්නවා ට්‍රන්සක්ෂණයක් වෙද්දිින් හරබැර කියලා ඩබල් එන්ට්‍රිස් වදින්ට මෝනි. එතකොට දැන්වා දන්නවා සම්පත් බැංකුවේ කස්ටමගේ කවුන්් එක ඩෙබිට් වනා සම්පත් බැංකුවේ සෙෆ් අවට්වර්ඩ් ජල් එක ට්‍රෙඩිට් වනා ඩබල් එන්ට්‍රිස් දෙක කම්පලීට. ඊට පස්සේ යන්නේ කමර්ශල් එකට කමර්ශල් එක අර ආපු මැසේජ් එක සිෆ් සිිස්ටම් එකින් ආපු මැසේජ් එක සෙෆ් මැසේජ් එක බේස් කරගෙන එයාලගේ ළඟ තියෙනවා සෙෆ් ඉන්වර්ට් සස්පෙන්ස් ජල් කියලා ගොඩක් බැංකල ඕක තියෙන් නම් වෙනස් වෙන්න පුළුවන් එයාළඟ දෙනවා ඉන්වර්ට් ජල් එක එයාලත් අනිවාර්යයෙන්ම ට්‍රාන්සැක්ෂන්යක් කරනවා නම් ඩබල් එන්ට්‍රි එක මේන්ටේන් කරන්න ඕනේ. එයාලා ළඟ තියෙන ඒ සෙෆ්ට් ඉන්වර්ට් ජල් එක මොකද්ද කරන්න එයාලා ඩෙබිට් කරනවා. මොකද එයාලගේ කස්ටමර්ට සල්ලි දාන්න ඕනේ. ඒක ඩෙබිට් කරලා එයාලගේ කස්ටමර්ට ක්‍රෙඩිට් කරනවා. ට්‍රාන්සැක්ෂන් එක ඉවරයි. ඔය විදිහට දවස පුරා ට්‍රාන්සැක්ෂන්ස් වෙනවා. ඊට පස්සේ ඔය කරනේම ඔක්කොම බලාගෙන ඉන්නවා ඉස්සෙල්ලා කිව්වේ ලංකා ක්ලියර් එක. කරනේ ඔක්කොම බලාගෙන ඉන්නේ. ඊට පස්සේ බලනවා කවුද වැඩිපුර දීලා තියෙන්නේ. බැංකු දෙක අරගෙන දැන් මගේ කමර්ෂල් බැංකුවේ සම්පත් බැංකුවේ දෙක ගත්තම කොච්චර ට්‍රාන්සැක්ෂන්ස් වෙලා තියෙනවද? ඒ වෙලා තියෙන එකෙන් කමර්ශල් බැංකුව විශ්වාස කරලා කමර්ශල් බැංකිගේ කීමට සම්පත් බැංකුවේ කස්ටමර්ස්ලට කමර්ශල් බැංකුවේ සල්ලි කීයක් දීලා තියෙනවද? උදාහරණයක් පොඩි amount එකක් දාමු රුපියල් 100ක් වගේ. ඔව් 100ක් කරලා තියෙනවා. දවසටම රුපියල් 100ක් කියන්නේ සම්පත් බැංක් එකෙන් කමර්ශල් බැංක් එකට දවසටම රුපියල් 100ක් ගනුදෙනු වෙලා තියෙනවා. ඒ වගේම බලනවා අනිත් පැත්ත. කමර්ශල් බැංක් එකෙන් සම්පත් බැංකුවේ කීමට කීයක් දාලා තියෙනවා. එයාලා දාලා තියෙනවා රුපියල් 80ක්. එතකොට ඩිෆර් එක කීයද? 20යි. ඒ කියන්නේ සම්පත් බැංකුව වැඩිපුර ගෙවලා. අරුන්ගේ කීමට අනිත් බැංකුවේ කීමට වැඩිපුර ගෙවලා. එතකොට සාමාන්‍යයෙන් බැංකුවල ගන්න වෙනවා EOD එක කියලා එක. end of the day process එක. day end process එක කියලා කියන්නේ. එක ඒවා කියනවා. ඒ process එකේදී ඔය net settlement එක වෙනවා. reconciliation කරනවා කියලා කියන්නේ. ඔව් ඒක auto reconcile වෙලා ඒ net settlement safe net settlement එකක් වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? අර
මැද වෙනස තියෙනවනේ කවුද වැඩිපුර දීලා තියෙන්නේ මෙයා එයාට ගෙවන්න ඕන ඒ වැඩිපුර අර ගාන අරය මෙයා කැන බයා කරන්න ඕන බෑංක එක බෑන්ක් අතර තම එතන බෑන්ක් අතර තමයි ඕක වෙන්නේ එතකොට ඔය සස්පෙන්ස් ජීල් හැම වෙලාම සීරෝ වෙන්ඩ ඕන අනිත් එක ඒක සල්ලි තියෙන් විදින්නේ ඒට මේට ගිහිල්ල ගිල්ල ඩේන්ඩ කිවරවෙති සීරෝ වෙන්න ඕන ඒක සල්ලි තියෙන් විදින්න සල්ලි තියෙනවාගෙන ලොකු ප්‍රශ්නය සල්ලි තියෙන්න්න පුළුවන් සමහරත් තැන්වලද ඒව බලනවා ලංකටලියකි අපි කියනව ටයිම් මව් ට්‍රන්සක්ෂන්ස් ඉශුව ටයිම් මව් කියලේම යන සස්පෙන්ස කවුන්් එක අනිවාරෙන් සීරෝ වෙන්න ඕන මේ ඊෝඩිය එක තකොට දැන් ඔය සස්පෙන්ජියල්ලකින් ෆ්‍රෝඩ් එක් කරා කියලන කියන්න එතකට එතනින් කරා වෙන්න බෑ ඒක ප්‍රක්ටිකල් නෑ අනිත්තක මන්දැකල දැක්ක සමාතැංගල සස්පෙන්ජියල් එකට සල්ලිට ඩිට් වෙන්නේ එකවුන් නම්බස් වැරදුනාම නම වැරදුනාම බ්‍රාංචක වැරදුනාම ඒවනම් මං වගකීම අරන් කියන්නේ එහෙම වෙන්න නම වැලිඩේට් කරන්න නෑ සෙෆ් එකක් කිනීසිට් කරද්දි නම වැලිඩේට් කරන්න සමහර බෑංක්ස්වල බ්‍රාංචක අහන්නෙත් නෑ සෙෆ් එක බ්‍රාංචක ඕනේ ස්ලිප් එකට ඕනේ බ්‍රාංචක ඔන්න සෙෆ්ටයක් ගන්න එකමදේ රීසන් එක ඉල්ලනවා කැනෙ රීසන් එකත් වැලිඩේට් කරන්නම ඉල්ලන රීසන්න ඉල්ලනවා එක හරි රීසන් එක ඉල්ලන්න ඇතුළේ බෑංකේ බැලුවොත් ඔය මේ කෝ බෑංකින් සිිස්ටම්වල නැරේෂණයක් වදින හිස් යන්ඩ බෑ ට්‍රන්සක්ෂන්ය ඒ නැරේෂණ එකට මොක් කරදාගන්න තමයි කස්ටම සම බැංකුල බෙනිිෂරමක් බෑංක් ්‍රමක් කියල දෙගත්තිනොකද සමක ඔටෝමේට මේ නැරේෂණයක් වදිනව සමරක් කියලා නැත්තන් තමයි ඉල්ලන්න තුළ කස්ටම දාන නැරේෂණ එක වදිනවා ඒක මේ බැංකුල මේවා කරන එක මේ අර කිව්වේ අර වගේ දේවල්න වෙන්න බෑ ඒ එකක් මං කියන්නම් මේ එකවුන් නම්බස් වැරදුනොත් දැන්ට අපි අපි කතා කරන මේ ඉස්සර කමියුට එකක් හදන්න ඕන මේ බෑ මේ ගවමන්ටකින් සෙන්ට්‍රලයිස් ඩේට බේස ඇතියෙන් ඕන කියලා අන්න ඒකත් එක්ක කනෙක්ටන එකක් බැංකුවල දැන් විදින්ද බැංක් ෆන්ට්‍රන්ස් අපිස්සලගේ විදින්ද බැංක් ෆන්ට්‍රන්ස එකක් කරනකුට මේ මම එකකවුන් නම්පිකත් දක්ගුව නම පෙන්න්නනවා මොකද එයාගේ ඩේට බේස් එක දන්න නිසා එයාගේ කවුන් නම්බ එකයි නම එන්නයිසි ඩීඩස් ඔකො මැච් කරලා මැප් කරලා බලන්න පුළුව අන්න ඒ වගේ එක අද බෑංක්සල්ට තියෙන් ඩෝනි ඒක මාර වටිනවා නැත්තං වෙන කවන්ටල්ට යනවා මොකද කිසිම වැල්ඩේෂන න්න සමාරලාට අපි සෙෆ්ට ගහද අපි දෙසර තුන්සර චෙක් කරන කවුන්්නම්ම හරිදි කියලා මේ සෙෆ්ට එකක් ගන වෙලා මොකද මේ වැලිඩේට් වෙන්න ඇතන්දී මේ කවුන්් නම්බ එක සස්පෙන්ස කවුන්් එකට වැරදුනාම යන්නේ නෑ වැර දෙන්න පුළුවන් දෙකයි තියෙන්නේ ෆන් ට්‍රන්සස් ටයිප් දෙකක් තියෙන්න්න පුළුවන් එකක් කවුන් නම්ක වැරදුනාට පස්සේ වෙන දේවල් වැරදුනාට පස්සේ දේවල් දෙකයි වෙන්න පුළුවන් එකක් තමයි ඒ වරද්දපු නම්බගෙන් ඇත්තරම තව කස්ටමගෙන්ට කවුන්ට ඇතියන්න පුළුවන් ආය නෝ කතා ඒ කවුන්ට සල්ලි වටන ආය සස්පෙන්සල්ට එයා තියෙන්නේ නෑ මොකද වැල්ඩේෂන් එකන්න ප්‍රොස් චෙක් කරන්න නෑ අනිත් එක තමයි ඒ වගේ කවුන්ටෙන් නෑ ඒ බැංකුවේ ඒ වගේ කවුන්ටෙන් නෑ තොට එතට රිවස් වෙනවා වෙලම ඕක තමයි වෙන්නේ නම වැල්ඩෙට් කරන්න නෑ මොකද ටෙක්නිකල් දන්න කට්ටිය දන්නවා ටෙක්නිකලි අර කවුන්් එකට මැච්චිච්ච නම අනිත් බැංකුවෙන් බලන්න බෑන කොහොමදකට බලන්න එහෙම බලන්න බෑ එහෙම නම බලන්න පුළුවන්න අනි තොක්කොම් බලන්න පුළුවන් අනික සෙෆ් සිිස්ටම් එක තියෙන්නෙත් මේ බැංගු දෙක අතර ඩිරෙක් කතා වෙන්නේ නක කැන මැද තැනත් තව තියෙනවනි එතන කතා කරලන යන්න සිිස්ටම් එක මේ ඒක එහෙම වෙන්න විදින්න බ්‍රාංචක ගාවමුද බ්‍රාංචයක් ගෑවෙන්නේ සමහක බැංගු තියනවා මේ සෙෆ් ගාන බ්‍රාංචිල්ලන්නේ බ්‍රාංච කෝන්න ඇතන බොහෝ වැඩක් ඒක වෙන්ඩ බෑ හරිද ඒක වෙන්ඩම බෑ ඒක මම ටඩි බිල්ට එක ඇතුව කියන්නේ ඒක වෙන්න විදියක් නෑ ඕක වෙලා තියෙනවා කියන්නේ මෙහෙමයි හොට්මසීන් එක කද්ද ප්‍රෝඩ් ඔෆීසිියලි කවුරුත් මේ ඩිස්ලෝස් කරලා නෑ ගැන අපි ඇසියම් කැන ඇසියම් කරන එකක් විතරයි මිනිස්සුන්ට දැනගන්න අනිත්තක තමයි අර සෙන්ට්‍ර බැංකයෙන් කිව්ව වගේ මේ මිනිස්සු කියල්ල සල්ලි අරගෙන ඒ මුකුත් කරන්න ඕන්නෑ බැංකුව සේෆ්
මොකද NDB බැංක කියන්නේ යාලගේ වත්කම් පොත ඇසට් බුක් එක ගත්තොත් 999 බිලියන් වත්කම් තියෙනවා. හොඳ almost 1 trillion. ඒකින්ද NDB බැංකුව එහෙම ලේසියකට වට්ටන්න පුළුවන් එකක් නෙමෙයි. ඔය ඔතනින් නැවතුනොත් 13.2 බිලියන් කියන දේ නැතුණු තව ගිහිල්ලාද දන්නේ නැහැ. එහෙම ගිහිල්ලා තිබ්බොත් යම් කිසි ඉම්පැක්ට් එකක් දාගන්න වෙයි. ඒත් වැටෙන එකක් නැහැ. මොකද 1 ට්‍රිලියන් ෆ්‍රෝඩ් එකක් වෙනවා කියන්න එච්චර සල්ලි තියෙනව නැති වෙන්නත් පුළුවන්. මොකද අංකත් එක්ක යන මේකන්නේ. ඕක වුණා නම් වෙන්න පුළුවන්. ඔය අපි සස්පෙන්ස් GL ගැන කතා කරානේ. ඕකේ වෙලා තියෙනවා කියන්නේ ඔය නිකන් දන්න කට්ටිය කියන කතා වෙන දේවල්. මොකද ඔය සස්පෙන්ස් GL එක තමයි ඇත්තටම කියලා තියෙන්නේ. සෙෆ් GL එකත් සම්බන්ධ වෙලා තියෙනවා මේකට. බැංකු වල එක එක ඒවට එක එක GLs තියෙනවා. ඒ කියන්නේ සස්පෙන්ස් GL, ජෙනරල් ලෙජර්ස්. ඒවා සෙෆ්ට් එකට එකක් තියෙන්න පුළුවන්. just pay කියලා transaction වර්ගයක් තියෙන අපි වෙන බැංකු වලින් top up කරලා ගන්න. ඒකට වෙනම GL එකක් තියෙන්න පුළුවන්. එතකොට bill payments වලට වෙනම GL එකක් තියෙන්න පුළුවන්. එතකොට ආය මොනවාද slip transactions වලට වෙනම GL එකක් තියෙනවා. loan disperse කරන loan ගෙවන කියන්නේ තේරෙන භාෂාවෙන් කිව්වොත් මේ බැංකු වලින් loan දෙනවනේ මිනිස්සුන්ට. ඒ loan එක ගන්න account එක. ඒක තමයි loan disperse කරන GL එක කියන්නේ. ඒකේ සාමාන්‍යයෙන් billions ගණන් සල්ලි තියෙනවා. මොකද දවසකට බැංකුවකින් කොච්චර loans issue වෙනවද ඇත්ත. ඒවා ෆේල් වෙන්නේ නැහැ නේ. අරෙන් ගත්තා මේකට දැම්මා. ඒකේ ඕන තරම් සල්ලි තියෙනවා. මේ මිනිස්සයා කරලා තියෙන්නේ IT එකේ කෙනෙක් කියලා තමයි දැනට කියන්නේ. IT එකේ 4 දෙනෙක් දුකද ඇරස් කරලා කියලා කියනවා. මේ IT එකේ එක්කෙනා කරලා තියෙන්නේ අර බැංකුවල payment services කියලා ටීම් එකක් තියෙනවනේ. එයාලා තමයි remittances වැඩ ඔක්කොම ටික බලන්නේ. ඒ එතන වැඩ කරන ළමයෙක්ගෙන් එයාගේ username and password එක ඉල්ලගෙන තියෙනවා. ඒ username and password එක ඉල්ලගෙන gaps තියෙනවා මේ වගේ. කොහොම වුණාද කියන එක දන්නේ නැහැ. ඉල්ලගෙන මෙයා කරන්නේ අර මොකක් හරි GL එකක්. ඒකනේ කියන්නේ අර specifically specified area එකකට මේක සීමා වෙච්ච එකක් කියලා කියනවනේ. සෙන්ට්‍රල් බැංක් එකකිනුත් කියලා දෙනවා, එයාලගෙනුත් කියලා දෙනවා මේක එක ඩිපාර්ට්මන්ට් එකකට, එක බිස්නස් යුනිට් එකකට සීමා වෙච්ච තැනකින් තමයි මේ සල්ලි ඇදිලා තියෙන්නේ. ඒ කියන්නේ අර GL එක IT යුනිට් එක. loan නම් loan, leasing නම් leasing. ඒ යුනිට් එක. ඒ යුනිට් එකෙන් අදාළ යුනිට් එක මොකක්ද කියලා දන්නේ නැහැ. ඒ යුනිට් එකෙන් අර GL එකෙන් සෙෆ්ට් එකක් ගහනවා තව කාගේ හරි account එකකට. ඒක මේ බැංකුවේ නෙමෙයි අපි කියවනේ සෙෆ්ට් ගහන්නේ වෙන බැංකු වලට කියලා. අන්න එයා තමයි ඔය කියන third party. එයාලගේ ලියුම් වල කියනවා ස්ටාෆ් එකේ කට්ටියත් ඉන්නෝල් තව third party කට්ටියත් ඉන්නෝල් කියලා. එයා ඒ third party එක තමයි ඒ. මෙයා කරන්නේ අර අදාළ බැංකුවෙන් කියන්නේ NDB බැංක් එකේ මොකක් හරි සල්ලි තියෙන GL එකකින් ඒව මිනිසුන්ගේ සල්ලි නෙමෙයි. අන්න එතනදී ආයෙත් කවර් වෙනවා. මිනිසුන්ගේ සල්ලි වලට ඉම්පැක්ට් එකක් නැහැ. මේ බැංකුවේ සල්ලි. ඒ බැංකුවේ සල්ලි වලින් සෙෆ්ට් එකක් ගහනවා තව බැංකුවක third party එකකට යන්න. හරි. ඒ ට්‍රාන්සැක්ෂන් එක කරන සාමාන්‍යයෙන් බැංකු වල කට්ටිය දන්නවා IT එකේ කට්ටියට අර ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කරන සිස්ටම් කෝ බැංකින් සිස්ටම් වල ක්‍රෙඩෙන්ෂල්ස් හදන්නේ නැහැ. ලයිව් සිස්ටම් දෙන්නේ නැහැ. ඒකින්ද තමයි මෙයා ඉල්ලගන්නේ වෙන කාගේ හරි ඩීටේල්ස්. ඒ යාත් මම හිතන්නේ අරස් කරලා ඒක දුන්නේ ඇයිද කියන පාස්වර්ඩ් ෂෙයා කරන්න එපා. ඒක බැංක කෙනෙක් පොලිසි ගන්න බේසික්. ඒක දීලා මෙයා කෙලින්ම ට්‍රාන්සැක්ෂන් එක ඉනිෂিয়েට් කරනවා. ඉනිෂියේට් කරපු ගමන් අර වෙන කොහෙට හරි යනවා. ඕක කොතනකදවත් ලංකා ක්ලියර් එකෙන්වත් රෙකන්සිලියේෂන්ස් වලින්වත් අල්ලන ප්‍රමාණය අඩුයි. මොකද රෙකන්සිලියේෂන්ස් වලින් ගොඩක් වෙලාවට කරන්නේ ක්‍රෙඩිට් ඩෙබිට් බැලන්ස් කරන එක. ක්‍රෙඩිට් ඩෙබිට් බැලන්ස් වෙනවනේ. ඒ වගේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේ අහුවෙන්න තියෙන ප්‍රමාණය අඩුයි. අනිත් එක අර GL එකකින් සල්ලි ගියා කියලා වැඩි දැනෙන්නේ නැහැ. ඒ වගේ බිලියන්ස් ගණන් තියෙන සල්ලිනේ. අනික මේක ගොඩ කාලෙක ඉඳන් කරපු වැඩක් කියන්නේ
එක සෙෆ්ට් එකට එක පාරකට ගහන්න පුළුවන් 5 මිලියන් වන් ටයිම් ට්‍රන්සක්ෂන් එක per transaction limit එක 5 මිලියන්. ඒ කියන්නේ 5 මිලියන් ගාණ ගැහුවොත් අපි මිලියන 13000ක්නේ. මිලියන 13000 පහෙන් බෙදුවට පස්සේ එන ට්‍රාන්සැක්ෂන් ප්‍රමාණය තමයි ඔය ඔක්කොම ගහන්න ගිහිල්ලා තියෙන්නේ. ඒකට ඒක 5 මිලියන්ම ගැහුවා වෙන්න බෑ. අවුරුදු ගානක ඉඳන් කරගෙන ආපු වැඩක් වෙන්න පුළුවන්. ඕමෝම ගහලා ඔය කොතනින් හරි ඔක අහුවෙලා තියෙනවා. ඕක තමයි කරලා තියෙන්නේ. දන්න තරමින්. ඕතනදී කට්ටිය කියනවනේ බැංකුවේ කෝ ප්‍රොසෙසර්ස් අනම්මනම් කියලා. ඔතනදී ප්‍රශ්නයක් තියෙනවා ඔඩිට් එකේදී. මොකද ඔතන අහුවෙන්න පුළුවන් එකම තැන තමයි ඔඩිට් එක. මම අතන කතාවක් යනවා මේ මොකක් හරි data migration එකදී ඕක වැලිඩේට් කරන්න ගිහිල්ලා වෙලා කියන්නේ DB migration තියෙනවනේ. DB migration එකදී කරන්න ගිහිල්ලා වෙලා කියලා කියනවා. ඊට පස්සේ ටර්මිනෝස් තියෙන්නේ මං හිතන්නේ. මම එච්චර දන්නේ නැහැ. මේ කොහමරි මේ ඔය වගේ කතාවක් තමයි මට අය කියන්නේ DB migration එකේදී ඔය බලද්දි data validate කරනකොට දෙක පැත්තක් balance වෙලා අනිත් පැත්ත balance වෙලා නැහැ. ඔන්න ඔය වගේ කතා කියනවා. ඒත් assume කරන කතාව. අහුවෙන්න පුළුවන් නම් අහුවෙන්න පුළුවන් දැන් තමයි audit එක. ඊට පස්සේ 23 ඉඳන් කරා නම් 24 25 26 භාගයක් ඉවරයි. නේ ඒක තමයි ඊට පස්සේ මේ තියෙන කතානේ කියන්නේ ඊට පස්සේ තමයි මෙයාලා මේ ඔඩිට් එකට ආපහු දීලා තින්නේ මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ඩේටා වල ටැලි වෙන්නේ නැහැ පොඩ්ඩක් බලන්න කියලා. ඔව් ඒක දැන් උදාහරණයකට ලෝන් GL එකෙන් නම් මේ සල්ලි අරන් තියෙන්නේ. ඔඩිට් එකේදී ඔඩිටර් බලන්න ඕනේ ඒ මේ GL එකෙන් ඩෙබිට් තියෙනවනේ එක ක්‍රෙඩිට් එකයිනේ තියෙන්න පුළුවන් ඒ ප්‍රොවිෂන් වෙන් කරපු ගාන ලෝන්ස් වලට. ඩෙබිට්ස් ටික තියෙන්න ඕන ලෝන් ටික බැංකුවෙන් ඉෂුව කරපු ලෝන්ස් ටික. එතකොට ඔය වගේ සමහරවිට data migration එකේදී අහුවෙන්න පුළුවන් එක තැනක් තමයි ඉෂුව කරපු ලෝන්ස් ප්‍රමාණයයි අරකේ තියෙන ඩෙබිට් ප්‍රමාණය සමාන වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක සමාන වෙන්න එපයි. එතනදී අහුණාද දන්නෙත් නැහැ. ඔඩිටට අහුවෙන්න ඕනේ ඔක අනිවාර්යෙන්ම එයා එකින් එක නැතත් රැන්ඩම්ලි බිලියන 13ක් රැන්ඩම්ලි අහුවෙන්නේ නැත්තම් වැඩකුත් නැහැ. අනිත් ප්‍රශ්නේ තමයි 2023 ඉඳලා කරා කියනවා නම් ඇයි දැන් අවුරුදු දෙකක්නේ 23 ගත්තොත් 24 25 මේ 26 3කටත් කිට්ටුයි. එක ඔඩිට් තැනකදීවත් ඔක අවුන්නේ නැත්තේ. ඒක තමයි ප්‍රශ්නයක්. ඒක ලොකු ප්‍රශ්නයක්. අනිත් එක පාස්වර්ඩ් ෂෙයා කරගෙන එච්චර දෙයක් අනික මේ තියෙන ප්‍රශ්නේ මේවා සිංගල් කන්ට්‍රෝල්ද? ඔතෙන් සිංගල් කන්ට්‍රෝල් දෙන්නේ සාමාන්‍යයෙන් බැංකුවක නිකන් ඒ කියන්නේ ට්‍රාන්සැක්ෂන්ස් කරන්න බැරි සිස්ටම් පවා තියෙන්නේ මේ ඩුවල් කන්ට්‍රෝල් දාලා. කියන්නේ ටෙලර් එකක් කරනවා එයාට ඩෙලිගේටඩ් ඔතොරිටි එකක් දීලා තියෙනවා එයාට උඩින් ඉන්න කෙනෙක්ට. දැන් සමහර බැංකු මම අත්දැකීමෙන්ම දන්නවා ඩෙලිගේටඩ් ඔතොරිටි එක බෙදලා තියෙනවා ට්‍රාන්සැක්ෂන් එකේ amount එකේ හැටියට. ඒ කියන්නේ පල්ලෙහාම ඉන්න ස්ටාෆ් මොකක් හරි ට්‍රාන්සැක්ෂන් එකක් කරොත් ඒ ට්‍රාන්සැක්ෂන් amount එක ලක්ෂයක් නම් ඇසිස්ටන්ට් මැනේජර්ට. ලක්ෂ 5ක් නම් මැනේජර්ට. අප්‍රූව් කරන්න යනවා. ලක්ෂ 50ක් නම් සීනියර් මැනේජර් කෙනෙක්ට. ඊට වඩා වැඩි නම් හෙඩ් ඔෆ් ඩිපාර්ට්මන්ට් හරි කවුරු හරි කෙනෙක්ට. ඊටත් වැඩි නම් ඕක ඩිරෙක්ටර් බෝඩ් එකට ළඟට යනකම් යන ඒවා තියෙනවා. ඒව නැත්ත මේ බැංකුවේ. 13 බිලියන් අදිනකම්. ඒ කියන්නේ උඩේ කිනේ රීසන් එක දෙන්න ඕනේ මෙයා මේ ට්‍රාන්සැක්ෂන් එක නෑ ඒ සිස්ටම් එකෙන් ඔටෝ කන්ෆිග් කරලා තියෙන්නේ ඉනිෂියේට් කරපු ගමන්ම සෙෆ්ට් එක ඒක ටෙලර් ගහපු ගමන් ඩුක් ගාලා accounts වලට යන්නේ නෑ. ඒක යනවා තව කාට හරි අප්‍රූව් කරන්න. ඒ අප්‍රූව් කරන්න යන්නේ කවුද කියලා ඩිසයිඩ් කරන්නේ amount එකේ හැටියට. සෙෆ්ට් එකේ සෙෆ්ට් ට්‍රාන්සැක්ෂන් එකේ amount එකේ හැටියට තමයි කාටද යන්නේ කියලා ඩිසයිඩ් කරන්නේ. වැඩි වෙන්න රෙස්පොන්සිබිලිටි එක වැඩි වෙන ස්ටාෆ් ඩෙසිග්නේෂන් එකකට තමයි ඒක යන්නේ. හරි. විශේෂයෙන් මේ ෆයිනෑන්ෂල් මේ ට්‍රාන්සැක්ෂන් ලේවට. එහෙම කන්ට්‍රෝල්ස් තියෙන. ඒකනේ කම්ප්ලයන්ස් ටීම් එකක් තියෙන්නේ බැංක් එක. ඒව නැද්ද කියලා ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අනිත් එක ඔඩිට් එකෙන් අහුන්නේ නැත්තේ එක අර ලෝන් කියන එක මේ අපි ගත්තොත් ලෝන් එකෙන් ලෝන් ඒ කියන්නේ 13 බිලියන් අදිනකම් දැන් මෙයා ට්‍රාන්සැක්ෂන් සෙෆ්ට් ගහ අරන් තියෙනවනේ. එතකොට ඒ සල්ලි ඒ කියන්නේ ගියේ කොහොමද කියන එක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔඩිටර් කෙනෙක්ට අහු වෙන්න ඕනේ.
හරි මේකෙන් ලක්ෂ 5ක් ගිහිල්ලා තියෙනවා. මේ ලක්ෂ 5 කෝ ලෝන් එකක් නම් කෝ ලෝන් ඇප්ලිකේෂන් එක. කාගේ account එකටද ගියේ? මං හිතන්නේ 13 බිලියන් එක account එකකට ගියා කියලා. හැබැයි ඔඩිටර්ට ස්කිල් එකක් තියෙන්න ඕනේ ඒ transaction pattern අල්ලගන්න. මොකද කොතනකම හරි දැන් අහුණා කියන්නේ එතනදිත් අහුවෙන්න පුළුවන් වෙනවා. එක්ක එක නමකින් යන්න තියෙන chance එක තියෙනවා. ඒ එකම මවුන්ට් එකකින් එකම වෙලාවේ යන්න පුළුවන් chance එකක් තියෙනවා. කියන්නේ අපි ඇල්ගොරිතම් එකක් බලන්නේ. හැම දවසෙම මෙදා ගිහිල්ලා. හැම සතියෙම මේ දවසේ ගිහිල්ලා. හැම මාසෙම මෙදා ගිහිල්ලා. මේ වෙලාවට තමයි මේ transaction එක. ඒ වගේ pattern එක හොයාගන්න පුළුවන්. එහෙම කරා නම් සාමාන්‍යයෙන් දෙවෙනි මාසේ වගේ හොයාගත්තා නම් බිලියන 13ක් යනකම් ඉන්නේ නැහැ. 5 මිලියන් ගාණක් ගැහුවොත් එහෙනම් දවසට 5 මිලියන් ගාණක් ගැහුවොත් මේ මාස දෙකක් යද්දී එතනින් ඒක අහුවෙනවා. ලොස්ට් එක අඩුයි. එතන බැංකුවේ කම්ප්ලයන්ස් ප්‍රශ්නයක් තියෙනවා දරුණු. ඕක තමයි වෙලා තියෙන්නේ කියලා තමයි ගොඩක් කට්ටිය කියන්නේ. හැබැයි තාම ඩිස්ක්ලෝස් කරලා නැහැ. මේකෙන් කස්ටමර්ස් වලට බලපෑමක් නැහැ. හැබැයි මේකෙන් බලපෑම තියෙන්නේ ස්ටාෆ් එකටයි ඉන්වෙස්ටර්ස්. ස්ටාෆ් එකේ බෝනස් ප්‍රශ්න ඉස්සරහට. ඔව් ඒක ස්ටාෆ් එකට තියෙන ඉන්ක්‍රිමන්ට්ස් වලටයි බෝනස් එකටයි පහුව ඉතින්. මොකද බැංක් එක ප්‍රයිවට් බැංක් එක ගොඩක් කට්ටිය එයාලට ලැබෙන එකම දේ බෝනස් එකයි ඉන්ක්‍රිමන්ට් එකයි. අපි ඒ කියන්නේ දවස් 365න් සමහර කට්ටිය සෙන්සුරාදාට වැඩ ෂිෆ්ට් එකට එහෙම කරලා මේ බැංක් ගැන කියද්දී ඇත්තම පොඩි වේදනාවක් තියෙන ස්ටාෆ් එක ගැන මාක පවුවේ ඇතින් ඒ මිනිස්සු අනිත් එක ඉන්වෙස්ටර්ස්ලාට දැන් එදා ওই ෆ්‍රෝඩ් එක අහුවිච්ච දවසේ තමයි ස්පෙන්ඩ් කරා. මේක ඩිබෙන්චර්ස් දෙන්න විදියක් නැහැ. ලාභාංශ ගෙවන්නේ නැහැ මේ ඉන්වෙස්ටර්ස්ලාට. ඊට පස්සේ ඊයේ හෝ අද ඒ කියන්නේ අප්‍රේල් 7 ඊයේ කොහොම හරි 6 වෙනිදාය මේ CSE වල මේ ස්ටොක්ස් එක්ස්චේන්ජ් එකේ මේ ට්‍රේඩින් සස්පෙන්ඩ් කරලා තිබ්බා. කොට මේ ෂෙයා එක ට්‍රේඩ් වෙන්න තිබුණේ නැහැ. ඒක අයින් කරලා තිබුණේ මේ ෆ්ලැට් ලයින් එකක් තිබ්බේ මේ අර ඩ්‍රාෆ්ට් එකේ. ඊට පස්සේ මම හිතන්නේ ඊයේ හවස හරි උදේ හරි ආයෙත් දාලා තිබුණා. ට්‍රේඩ් වෙන්න දාලා තිබුණා. හැබැයි මම දන්නේ ඒක මට එච්චර මේ ෂෙයා මාකට් එක ගැන ලොකු නොලෙජ් එකක් නැහැ. මේ ලොකු මේකක් නැහැ. ලොකු ඩවුන් එකක් නැහැ. 15%කින් 20කින් වගේ තමයි අඩු වෙලා තිබ්බේ. ෂෙයා කියන්නේ ඔය ෆ්‍රෝඩ් එක වෙන්න කලින් 150ට විතර ගියා. ෂෙයා එක. දැන් ඒක තියෙනවා 110ට 115ට විතර. එහෙනම් ලොකුවට වැටලා නැහැ. එක්කෝ ඒ කියන්නේ හේතු තියෙන්න පුළුවන්. මොකද එකක් ගන්න නැති වෙන්න පුළුවන්. ගන්න නැති වෙද්දී අඩුවට දෙනවා වෙන්න පුළුවන්. ඒ තත්ත්වෙට තාම ඉන්වෙස්ටර්ස්ලා ගිහිල්ලා නැහැ. දැන් එයාලට ඕක දැනෙන්නේ ඔය ෂෙයා එක විකුණන්න යද්දී දැන් අපරාධි මන් මේක හරියයිනේ කියලා තියාගෙන ඉන්නවා වෙන්න පුළුවන්. එතකොට මොකුත් මූවමන්ට් එකක් වෙන්නේ නැහැ. ඒ ප්‍රයිස් එකේම තියෙනවනේ. හැබැයි ඉස්සරහට සෙන්ට්‍රල් බැංක් එකෙන් NDB එකෙන් දාන ඩිස්ක්ලෝසර්ස් එක්ක ඕක වැටෙන්න පුළුවන්. මොකද වැටෙන්න පුළුවන් කියන්නේ මන් දැන් මේක තියන් ඉන්නවට වඩා මේක විකුණලා දාන එක හොඳයි. තව ටිකක් වැටෙන්න කලින් කියලා. එතකොට ප්‍රයිස් එක අඩු වෙන්න පුළුවන්. ෂෙයා මාකට් එකේ ලොකු දකුණු වැටීමක් නැහැ NDB ෂෙයා එක. ඒක කියන්න ඕනේ. ඒක 120 ගානකින් වගේ තමයි වැටලා තිබ්බේ. මම හිතුවේ 10ට 20ටවත් යයි කියලා මේ 30 ප්‍රශ්නෙත් එක්ක. හැබැයි එහෙම වුණේ නැහැ. ඕක තමයි NDB එකේ ෆ්‍රෝඩ් එක වෙලා තියෙන්නේ. අපි බලමු ඉතින් තාම මේ කියලා නැහැ බැංක් එකකින්වත් කොහොමද උනේ කියලා. අපි හිතනවා මේ සතිය ඉවරනකොට හරි ලබන සතියේ අනික අපි මේක දැන් මේ රෙකෝඩින් එක කරලා අපි මේක පබ්ලිෂ් කරද්දී සාමාන්‍යයෙන් දවස් 3-4ක් යයි. මේක පබ්ලිෂ් කරන දවසට තව අලුත් නිවුස් ඇවිල්ලා තියෙන්න පුළුවන්. සමහරට මේ කරපු විදිහත් ඇත්තටම මොකද්ද කියලා ඩිස්ක්ලෝස් කරලා තියෙන්න පුළුවන්. දැන් කියන්නේ මේ වෙලා වෙනකොටත් බොරු ගොඩක් සමහර ඒවා මේ ඇසියුම් කරපු ඒවා තියෙනවා, බොරු කතා තියෙනවා. මේ කියන්නේ මේ ප්‍රශ්නේ සමහරට යට ගහන්නත් එකේ කතා යනවානේ. ඒකින් ඒවත් යනවා සමහර කට්ටිය මේකෙන් වාසි ගන්නත් දේවල් කරනවා. බොරු කට කතා යනවා මේ බැංකුවේ සල්ලි මේ ඉක්මනට ගන්න කියලා වෙන්නේ නැහැ වැටෙන්න යන්නේ බැංකුව
කී මේ එහෙම දෙයක් වෙන්නේ නැතිවේ එහෙම වෙන්නේ විදිහක් නෑ. ඒ කියන්නේ කස්ටමර්ස්ලාගේ මුකුත් සල්ලි සල්ලි වලට අත මේ තියලා බැංකුවේ නැහැ සල්ලි වලට තමයි මේ Impact එකක් impact තියෙන්නේ. එකක් තියෙන්නේ. ඒකයි reputation එක තමයි reputation loss ට loss ලොකු එකක් ලොකු එකක් තියෙනවා. මොකද ඕකේ ස්ටාෆ්ලට බැංකුව පැත්තකින් තියන්නකෝ බිලියන් 999ක් තියෙන බැංකුව පැත්තක තියමුකෝ. ස්ටාෆ්ලට ආය වෙන බැංකුවකට යන එක යන්නත් ප්‍රශ්නයක් බෑ. තියෙනවා. නිකන් හරි යහනවනේ. අනිවාර්යෙන් දෙසරයක් ෆ්‍රෝඩ් එක හිටියද කියලා හයි ෆ්‍රෝඩ් කේස් එක හිටියද කියලා හයි. නෑ අනික හිතන්න ඔය එම්ප්ලොයි කෙනෙක් එළියට යන්න හිටිය හරි එළියට යන්න ඉන්නවා හරි කියලා මේ සිද්ධ වෙලා හරි මොකක් හරි වෙලා එළියට යන්න උනා කියලා. එතකොට අනිත් කවුරු හරි වෙන තැනකින් එයාව රික්‍රූට් කරනවා නම් දෙපාරක් එයා දෙසරයක් හිතනවා එයා බෑග්ග්‍රවුන්ඩ් රිසර්ච් එක කරන්න පුළුවන්. පුළුවන් මෙයා ඊට මොකක්ද පස්සේ එයාගේ කරන්නේ CV එක එයා කොච්චර වැඩක් වුණත් වැඩන්නේ ඔය ප්‍රශ්නින්ද එයාගේ CV එක 2ට 3ට 4ට 5ට 10ට විතර කන්සිඩර් කරලා ලයින් එකට යන්න පුළුවන්. ඉම්පැක්ට් එකක් තියෙනවා. සෑහෙන ඉම්පැක්ට් එකක් තියෙනවා. අනිත් එක මේ අනිවාර්යයෙන්ම කියන්න ඕන එක්ස්ටර්නල් ඔඩිට් ඔතන එක්ස්ටර්නල් ඔඩිට් කරේ ලංකාවේ නම ගිය ආයතනයක්. ඒක ඇනුවල් රිපෝට් එකේ තියෙනවා. මම මේක කියන්නේ නිකන් රිපෝට් එකක් ගන්න ඕනේ නෑ channel එකට. මේ එයාලගේ ඇනුවල් රිපෝට් එක 2023 24 25 ඔය තුනේම එකම මම දන්න තරමින් එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි තමයි එක්ස්ටර්නල් ඔඩිට් එක කරලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ රිපෝට් එක මේ වෙනකොට පබ්ලික්ද කියන්නේ ඔය ඉතින් 2023 ඇනුවල් රිපෝට් දාලානේ තියෙන්නේ. ඔව් අපි ලින්ක් එකක් දාමු ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔව් ලින්ක් එක දාන්න පුළුවන් ඇනුවල් රිපෝට්ස් වල. ඒකේ තියෙනවා එක්ස්ටර්නල් ඔඩිටර් කවුද කියලා. සහ සෙන්ට්‍රල් බැංක් එක. සෙන්ට්‍රල් බැංක් එක ඩිස්ක්ලෝස් කරාට sorry ඩිස්ක්ලෝස් කරාට සෙන්ට්‍රල් බැංක් ඉන්නුත් ඔඩිට් කරනවානේ. බැංක් සුපර්විෂන් කියලා ටීම් එකක් ඉන්නවා. එයාලා මොනවද කරේ? මේ අවුරුදු 3 බිලියන 13ක් හොරකම් කරනකම් මිනිස්සෙක්. ඒක මාර ප්‍රශ්නයක්. අනික ක්‍රිප්ටෝ කරන්සි වල මේවා දාලා තියෙනවා කියන ක්‍රිප්ටෝ කරන්සි වල ලොස්ට් වෙලා කියලාත් කියනවා ඒ සල්ලි දාලා. ඒ කියන්නේ රිකවර් එක ගැන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ රිකවර් කරගන්නේ කොහොමද මේක? ඒ කියන්නේ සමහරට මෙහෙමයි දැන් උතන කතාවන්නේ තියෙන්නේ ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරා කියලා. සමහරට ඒ කියන්නේ ඕක උතනින් කියලා හිතුවත් දන්නේ නැහැ. ඒ කියන්නේ මේකෙන් ගැලවෙන්න පුළුවන් කියලා ක්‍රිප්ටෝ වල දාගත්තොත් හිතුවත් දන්නේ නැහැ 13යි ක්‍රිප්ටෝ දාලා මේක වැඩි වුණොත් එහෙම තවත් ප්‍රොෆිට් එකක් එනවා කියලා මේ වෙන්නත් පුළුවන් කෙනෙක්. අනිත් එක මේ ඔය ෆ්‍රෝඩ් එක කරපු එක්කෙනා ගැන මම එක එක කතා කියන්නේ ලොකු හොඳ ඩොමේන් එක්ස්පර්ට් කෙනෙක් කරා කියලාත් කියනවා. ඒ කියන්නේ එයා තමයි මේක කරන්නේ. සමහර කම්පැනිස් වල ඉන්නවා මිනිස්සු ඒ මනුස්සයා තමයි හැමදේම දන්නේ. අර ගුරු මුස්ටි තියා ඉන්නවා වගේ තව කෙනෙක්ට කියලා දෙන්නේ නැහැ. ඒ මනුස්සයා තමයි ඔක්කොම දන්නේ. දැන් මෙතනත් එහෙම කතාවක් කියනවා. මේක කරපු කෙනා එහෙම කෙනෙක් මේ ලීව් දවසට පවා එයාව ගෙන්නලාලු රෙකන්සිලේෂන්ස් අනම්මනම් කරන්නේ. එතකොට එයා මොනොපොලි එකක් වගේ මේන්ටේන් කරගෙන ඉඳලා තියෙනවා කියලා කියනවා. අනික එයාගේ මේ වයිෆුත් බැංක් එකේ කියලාත් කියනවා මාස 6කට කලින් අයින් කරගෙන කියනවා මේවා මේ අන්ऑෆිෂියල් දේවල් ඇත්තද බොරුද දන්නේ නැහැ. මේ බොරු වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට බොරු වෙන්න පුළුවන්. මම මේ නිකන් කනට ඇහිච්ච දේවල් එහෙම කතාත් කියනවා. හැබැයි අර ෆ්‍රෝඩ් එකක් වෙන්න පුළුවන් කන්ට්‍රෝල්ස් නැති හින්දා ඉන්ටර්නල් කන්ට්‍රෝල්ස් කියන දේවල්. මොකද බැංකුවක් වුණාම කම්ප්ලයන්ස් ටීම් එකේ ලොකු මේකක් තියෙනවා. දැන් අපි මමත් බැංක්ස් වල වැඩ කරලා තියෙන හින්දා මම දන්නවා සාමාන්‍යයෙන් IT එකක වුණත් සොලියුෂන් එකක් දාන්න කියපම කම්ප්ලයන්ස් ටීම් එක මාර කියන්නේ රෝඩ් බ්ලොකර් කෙනෙක් වගේ මේ ඉන්නවා. මේ හොඳයි. අනිත් එක තමයි දැන් මොකක් හරි බැංක් එක ප්‍රොජෙක්ට් එකක් කරන්න උනත් පටන් ගත්තාම ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එක පටන් ගන්න තැන ඉඳලා විශාල ඇප්‍රූවල්ස් ගොඩකට ගිහිල්ලා තමයි යන්නේ. ඔතන ඔඩිට් එකට කියන ඔඩිට් යනවා, ඊට පස්සේ කම්ප්ලයන්ස් යනවා, ඊට පස්සේ පැත්තෙන් ෆයිනෑන්ස් පැත්තෙන් ඉෆෙක්ට් IT සිකියුරිටි යනවා, IT සිකියුරිටි යනවා, ගවර්නන්ස් යනවා. හැම පැත්තම කියන්නේ හැම එකක්ම ටච් වෙනවා. ඒ කියන්නේ ප්‍රොසෙස් එකක් පටන් ගත්තම IT ප්‍රොජෙක්ට් එකක් පටන් ගත්තම බිස්නස් එකකින් ඒකට රික්වෙස්ට් එකක් ඇවිල්ලා ඒක ටෙක්නිකල් ඉවලුවේෂන් ටීම් එකකින් ඉවලුවේට් කරලා ඒ ප්‍රොජෙක්ට් එකේ ප්‍රමාණය ඉවලුවේට් කරලා ඊට පස්සේ ඒක රිස්ක් ඇන්ඩ් කම්ප්ලයන්ස් ගිහිල්ලා ඒ රිස්ක් ඇන්ඩ් කම්ප්ලයන්ස් වලින් අප්‍රූවල් අරගෙන ඊට පස්සේ ටෙක්නිකල් ෆීසිබිලිටි බලලා ඊට පස්සේ IT සිකියුරිටි එකට දාලා IT මොන හරි අවුලක් තියෙනවද කියලා බලලා මේ එන්න බර ඒ ප්‍රොසෙස් කොච්චර පොඩි ප්‍රොජෙක්ට් එකක් වුණත් ඔය මේක මේ ෆලෝ කරන්න ඕන. ඕක තමයි ඉතින්
NDB ෆ්‍රෝඩ් එක කියලා කියන්නේ සමහරකට මොකද ෆොරෙන්සික් ඔඩිට්ටයක් කරාට පස්සේ සමහරකට මීටට අඩු වෙන්නත් පුළුවන් කියලා කියනවා. මොකද මේක ට්‍රාන්සැක්ෂන් වැලියු එකක් විතරයි නිසා රෝල් ෆිගර් එකක් හින්දා වැඩි වෙන්නත් පුළුවන්. බලමු මම ගොඩක් දුරට ඉන්ටර්නැෂනල් කවුරු හරි මේ ඔඩිට් එකක් කරා කියලා ලලු තියෙන්නේ මං හිතන්නේ. කොහොමද ෆොරෙන්සික් ඔඩිට් එකක් කරන්නේ ඉන්ටර්නැෂනල් ඉන්ඩිපෙන්ඩන්ට් පාර්ටි එකක්. එයාගේ ඔඩිට් ෆීඩ්බැක් එක තමයි අන්තිමට අපිට මං හිතන්නේ ඒක මේ පබ්ලිෂ් කරන්න ඕනේ මං හිතන්නේ. අපි වෙලාවට කරමු. ඒ කියන්නේ දැන් මේක අපි ඇසියුම් කරපු වීඩියෝ ගන්න මේ කරන්නේ. මේක පබ්ලිෂ් කරාට පස්සේ අපි තව කන්ටෙන්ට් එකක් දාමු මේකේ. කියන්නේ මේක ඇත්තටම සිද්ධිය ඔෆිෂියලි මේ දැම්මට පස්සේ මේ අපි කරන එකට වඩා සම්පූර්ණ වෙනස් දෙයක් වෙන්න පුළුවන්. මේ නිකන් assumption එකක් විතරයි කට කතා නම් අපිටත් වෙයි කියලා හිතන්න පුළුවන් එකක් තමයි ඔය කිව්වේ. මේ වෙන මොකක් කර වෙයිද දන්නෙත් නැහැ. එතකන් අපි වෙලාවට බාර දීලා ඉමු. අදට එපිසෝඩ් එක ඕක තමයි අපිට කියන්න ඕන නිසා මේ අර බය වෙන්න එපා. ඒ කියන්නේ දැනට මේ තියෙන බැංකුව සේෆ්. මේකත් බේස් කරගෙන ගිහිල්ලා සල්ලි ටික ඇදලා NDB එකේ තියෙන සල්ලි ටික ඇද ගන්න එපා. ඒකින්ද ඉතින් මේ හොඳ දෙයක් වෙයි මම නම් හිතන්නේ. බැංකුව වැටේ කියලා මීට වඩා දේවල් වෙලා බැංකු ගොඩ එනවා. සෙන්ට්‍රල් බැංක් එක මැදිහත් වෙනවා මේ වගේ දේවල් වලදී. ඉන්වෙස්ටර්ස්ලට පාඩුවක් වෙයි. ස්ටාෆ්ලට පාඩුවක් වෙනවා. කොහොම පැහැදිලිවම තියෙනවා පැහැදිලිවම පාඩුවක් තියෙනවා. අනික මං හිතන්නේ යාලා බෝනසුත් දීලා මේ 1 month බෝනස් එකකුත් දන්න තරමින් දීලා තියෙනවා NDP එකේ. සමහරකට අවුරුදු 5ක් 6ක් යනකම් ඒ අන්තිම බෝනස් එක වෙන්නත් පුළුවන්. ඉන්ක්‍රිමන්ට් එකක් හම්බෙන්නේ නැති වෙන්නත් පුළුවන්. ඔය ටික තමයි කතා කරන්න ඕනේ ඇත්තටම මේ අද කන්ටෙන්ට් එක කියන්නේ අපිට හිතිච්ච දැනිච්ච දේ තමයි අපි කතා කරන්නේ. පොඩක් දාගුණු දේවල් ටිකක් කියවුණා මේ දන්න තරමින්. වරද කියන්නේ අපි අතින් මොකක් හරි වැරදීමක් වුණා නම් පල්හැ කමෙන්ට් එකේ තියෙනවා ඒවා කියන්න. මේ අපි දන්න ටික තමයි. අපි දන්න ටික අපේ නොලෙජ් එකේ අපි ඒ කියන්නේ අපේ මට්ටමින් තමයි අපි මේක පැහැදිලි කරේ. එහෙනම් තව දවසකින් හම්බෙනකම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියන්න අමතක වුණා. අපේ Nexus Mind මේක 5th පස්වෙනි එපිසෝඩ් එක අපේ අනිත් ප්ලට්ෆෝම්ස් තියෙනවා. TikTok එකේ, Facebook එකේ, Instagram එකේ, LinkedIn එකටත් එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න මොනවා හොඳ නරක තියෙනවා නම් කියන්න. අපි ඒව සතුටින් බාර ගන්නවා. අපිට හැදෙන්න තැන් තියෙනවා නම් ඕනම පැත්තකින් හැදෙන්න තැන් තියෙනවා නම් අපිට කියන්න. අදහස් තියෙනවා නම් කියන්න. අපිත් එක්ක කතා කරන්න ඕන නම් කතා කරන්න. පොඩ්කාස්ට් එකට එන්න ඕන නම් අයිඩියාස් තියෙනවා නම් එහෙම අයිඩියාස් උත් ආවා. ඒකයි මම කියන්නේ. අපි ඉස්සරහට ඒකට මොකක් හරි වැඩ පිළිවෙලක් යොදා ගන්න. එහෙනම් අදට නවතිනවා. ආය මේ වගේ එපිසෝඩ් එකකින් හම්බෙනකම් සුබ දවසක්.